ඔයාටත් පට්ට වදයක් වෙන මෙන්න මේ වගේ ඇඩ්ස් ප්ලේ වෙනවද බලන්න ඔයාගේ ෆෝන් එකෙත්. ගයිස් මේ ඇඩ් විතරක්ම නෙවෙයි, තව අපි මොන හරි දෙයක් Google එකේ හොයලා ඒ වගේ ෆේක් සයිට් එකකට ගිහිල්ලා අලුත් ටැබ් වලින් ඕපන් වෙන මේ ඇඩ්ස්, එතකොට නොයෙක් නොයෙක් ඇඩ් වර්ග මේකෙදී බ්ලොක් වෙනවා. එහෙනම් අපි බලමු මේක කරගන්න විදිහ. ඔයාලා යන්න ෆෝන් එකේ සෙටින්ග්ස් වලට. සෙටින්ග්ස් වල network and internet ඔයාලගේ සමහර ෆෝන්ස් වල ඇති මෝ නෙට්වර්ක් කියලා. ඒකෙදි හොයාගන්න ප්‍රයිවට් DNS කියන එක. ඔයාලට ඒක හොයාගන්න අමාරු නම් සෙටින්ග්ස් වල සර්ච් බාර් එකේ ගහන්න ප්‍රයිවට් DNS කියලා. එතකොට මෙන්න මේ වගේ මෙනු එකක් එයි. එතන ඔයාලගේ සාමාන්‍යයෙන් තියෙන ඔටෝමැටික් කියන එක. ඒකේ private DNS provider host name කියන එකට ටික් එක දාන්න. මෙන්න මේ DNS address එක එතෙන්ට ටයිප් කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ සේව් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක්, කමෙන්ට් එකක්, ඒ වගේම මාව ෆලෝ කරලා නැත්නම් මාව ෆලෝ කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. අදට ගිහින් එන්නම්. සුබ දවසක්. ඔව්, මේ ක්‍රමය සාර්ථක වෙන්නේ Android phone වලට විතරයි. මේක iPhone වලටත් අවශ්‍ය අය ඉන්නවනම් පල්ලෙහා කමෙන්ට් කරන්න. මං එයාලට පර්සනල් හරි මැසේජ් එකක් දාලා නැත්නම් තව වීඩියෝ එකකින් හරි අනිවාර්යයෙන්ම කියලා දෙන්නම්. ඇඩ්ස් වලින් නිදහස් වෙන්න ඕනේ නම්.